වගේ කෙල්ලේ අපේ ආද නමින්න නිදල්ලේ ඔය කිරිලි ආද අපි කතා කරන්න යන්නේ Capcut එකෙන් හදාගන්න පුළුවන් ලස්සන ටෙම්ප්ලේට් එකක් ගැන. ඔයාලා සාදරයෙන් පිළිගන්නවා MTS Computer Studio channel එකේ අලුත්ම වීඩියෝ එකට. ඉතින් අද අපි කතා කරමු Capcut එකෙන් ලස්සන ටෙම්ප්ලේට් එකට ෆොටෝ එකක් එඩිට් කරලා ඒක හදාගන්න විදිය ලස්සන වීඩියෝ එකක් හදාගමු අපි. මම ඒක කියලා දෙන්න. ඔයාලා දකින්න ඇති ප්‍රීවියු එක. අන්න ඒ විදිය තමයි අපි හදන්නේ. वीडियो पटन कलिंग කියනවා ඔයාලා තාම subscribe කරලා නැත්නම් අනිවාර්යෙන්ම subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. වීඩියෝ හොඳ කියලා හිතුනොත් අනිවාර්යෙන් like එකක් දාගෙන යන්න. එහෙනම් අපි වීඩියෝ එකට යමු. ඉතින් මම යටින් දාලා තියෙන link එකේ ඔයගොල්ලෝ මෙතට එන්න. මෙතනට මම යටින් දාලා තියෙන link එක ඇවිල්ලා මෙන්න මේ යට තියෙන use this template in Capcut කියන එක touch කරගන්න. හරි ඊට පස්සේ ඕනේ ඒක ලෝඩ් වෙනවා. බලමු. ඊට පස්සේ මෙතනින් ඔයගොල්ලෝ දෙන්න ඕනේ ඔයගොල්ලෝ use template කියන එක use template හරි ඉතින් අපි දැන් මේකට ෆොටෝ ටික ඇඩ් කරගත්තා. ඉතින් ඔයගොල්ලෝත් ඒ විදිහට කරගන්න. ෆොටෝ ටික ඇඩ් කරගත්තට තාම ඉවර නෑ මේක. ෆොටෝ ටික ඇඩ් කරලා අපි මේකට සවුන්ඩ් එක ඇඩ් කරගන්නත් ඕන. ඉතින් මම මේක ප්ලේ කරලා පෙන්නන්නම්. export කරන්න watermark දීලා ඉතින් මේක මේ වුණාට පස්සේ ඔයගොල්ලෝ යන්න ඕන Capcut app එකට. ඉතින් ඔයගොල්ලෝ තයින් වෙන්න පස්සේ යන Capcut app එකට. Capcut app එකට ගිහිල්ලා new project යන්න. new project කියලා ඔයගොල්ලෝ මේව කරපු වීඩියෝ එක තෝරන්න. ඉතින් මම මේකට සවුන්ඩ් එක යට description එකේ දාලා තියෙනවා. ඔයගොල්ලෝ එතනින් ඒක download කරගන්න. මම මේක මේව කරගත්තා එහෙනම්. ඊට පස්සේ මම මේක clip එක sound off කරගන්නවා. මොකද දැන් අපි අලුත් sound එක add කරන්න ඉන්නවා. ඊට පස්සේ මෙන්න මේ add audio කියන එකට ගිහලා sound කෙනෙක් ගිහලා ඔයගොල්ලෝ මම ඩවුන්ලෝඩ් කරන්න යටින් දාලා දෙන සවුන්ඩ් එක මේ ඩවුන්ලෝඩ් කරලා ඉතින් ප්ලස් අයිකන් එක දෙන්න තෝරලා මම ඒක දෙන්න. හරි ඉතින් මම ඒක දුන්නා. මේ දුන්නා තමයි කියන්නේ. ඊට පස්සේ මේක මෙහෙම මෙතනින් ක්ලිප් එකේ ගන්නට හදාගන්න. දාගෙන මේ ටික අයින් කරගන්න. අපේ ටෙම්ප්ලේට් එක හරි. දැන් මම මේක ප්ලේ කරලා පෙන්නන්නම් ආයෙත්. කෙල්ලේ අපේ ආදරේ දැන් ගිනිදල් හරි ඉතින් අනේ විදිහට තමයි ඒ ටෙම්ප්ලේට් එකේ කරගන්න තියෙන්නේ. ඒ මං හිතනවා මං කියලා ඉපු දේවල් ටික තේරෙන්නේ නැති කියලා. තේරුම් නැති මොනවද තියෙනවද යටින් කමෙන්ට් කරලා යන්න. තව දෙයක් කියනවා වටපිටාව සද්ද තියෙනවා නම් ඒව ගණන් ගන්න එපා.
ඉස්සරහට යවත දාන්න. අනිවාර්යෙන් මගේ වීඩියෝ වල තියෙන ප්‍රශ්න කමෙන්ට් කරන්න. මොකක් හරි ප්‍රශ්නයක් ඇති ඒක නිසා වෙන්නේ මට වැඩි සබ්ස්ක්‍රයිබ් නැත්තේ. ඉතින් ඒ ප්‍රශ්න කමෙන්ට් කරන් යන්න. මම කර ගන්න පුළුවන් දේ බලන්න. එහෙනම් අද මම කියලා බලාපොරොත්තු වෙන වීඩියෝ තමයි හරි ඉතින් මගේ channel එක subscribe කරන්න තියවරෙන්න අනිවාර්යෙන් subscribe කරලා වීඩියෝ හොඳයි කියලා නම් like එකක් දාලා යන්න. thank you